Satyam vi buddham saranam gacchami.
අදියම්පි ධම්මං සරණං ගච්ඡාමි. අදියම්පි ධම්මං සරණං ගච්ඡාමි. අදියම්පි සංඝං සරණං ගච්ඡාමි. අදියම්පි සංඝං සරණං ගච්ඡාමි. දැන් දිනෝකේ නමනේ පුරුදු කරගනි. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාථා වේදමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාථා වේදමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේදමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේදමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යා වේදමණී සික්ඛාපදං සමාදියාමි. අබ්‍රහ්මචර්යා වේදමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේදමණී සික්ඛාපදං සමාදියාමි. සාවාදා වේදමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදත්තානා වේදමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදත්තානා වේදමණී සික්ඛාපදං සමාදියාමි. කාල භෝජනා වේදමණී සික්ඛාපදං සමාදියාමි. විකාල භෝජනා වේදමණී සික්ඛාපදං සමාදියාමි. මච්ඡ ගීත වාදිත විසූක දස්සනා වේදමණී සික්ඛාපදං සමාදියාමි. මච්ඡ ගීත වාදිත විසූක දස්සනා වේදමණී සික්ඛාපදං මාලා ගන්ධ විදේපන ආරණ මන්දන විභූෂණත්තාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. මාලා ගන්ධ විලේපන ආරණ මන්දන විභූෂණත්තාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයන වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහා සයන වේරමණී ජාත රූප රජත පටිග්ගහනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ජාත රූප රජත පටිග්ගහනා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මානි ඉසරණේන සද්දින් දස ඉමාපයා කියන්නේ ඔයා කියන්නේ කොහොමද කියන්නේ ඉමානි පිසරණේන සද්දී දස සීලං සුරක්ඛිතං කත්වා අප්පමාදේන සම්පාදේ තබ්බං ආනන්දේ. හොඳයි, දැන් මේ ස්වාමීන් වහන්සේලාට වන්දනා කරලා අතනි ඉඳගන්න. ඉතින් මේක තමයි.
පොට්ටෙන් ඉඳලා කවුරු සාධකාරයක් වැඩමවදාල ඊරියගොල්ල විහාරස්ථානයේ විහාරාධිපති අපේ